මහනකොට අපිට අවශ්‍ය වෙනවා මේ වගේ කැරලි නූල් විවිධ වර්ණයෙන්. ඊළඟට මහන්න මල් මෝස්තර මේ වගේ එකතුවක් තියෙනවා නම් හොඳයි. ඊළඟට ඒවා අඳින්න කාබන් කොළ. සවුකොලත් අපිට ප්‍රයෝජනෙට ගන්න පුළුවන් මල් මෝස්තර අඳින්න. නමුත් මේකේ පැවැත්ම අඩුයි. ඊළඟට ඔයිල් පේපර්ස් කියන්නේ තෙල් කොළ භාවිතා කරන්න පුළුවන්. දැන්ට වෙළඳපොලේ ගන්න තියෙනවා මේක ටිකක් ශක්තිමත් කොළයක්. මේ වගේ කොළයක් පාවිච්චි කරන්න පුළුවන්. tracing paper. දැන් මම ඕගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ රෙද්දකට මලක් පිටපත් කරගන්න හැටි. දැන් හිතන්නකෝ මේක කොට්ටුරයක් මහන්න. මේ කොට්ටුර පළුවක් තමයි අරන් තියෙන්නේ. මට දැන් මේකට මලක් ඇඳ ගන්න ඕනේ. අපි බලමු කොහොමද මල ඇඳගන්නේ කියලා. දැන් ඉස්සෙල්ලා අපි ඒකට සුදුසු මලක් තෝර ගන්නවා. ඊට පස්සේ මේ වගේ ටිෂු කඩදාසියක්, එහෙම නැත්නම් සවුකොලයක් හරි තෙල් කඩදාසියක්, ඔයිල් පේපර්ස් කියලා කියන්නේ, අරගෙන මේ විදිහට මේකට මේ මල පිටපත් කරගන්න ඕනේ. දැන් අපි මේ මල ඇඳගෙන ඉවරයි. පිටපත් කරගෙන මේ උඩ කොළේට ඊට මේක අයින් කරලා අපි මේ මල ඇඳ ගන්න අවශ්‍ය රෙද්ද මේ විදිහට යටින්ම තියාගෙන ඊට පස්සේ මේක සුදුසු තැනට මල එන්න ඕන විදිහට මෙහෙම තියාගන්න. සාමාන්‍ය කොට්ටෝරේ මුල්ලකට වගේ තමයි මලක් මහන්නේ, මැදට මහන්නේ නැහැ. එතකොට මේ ඊට පස්සේ මේක මෙහෙම සෙල්ලි තියාගන්න අපිට පුළුවන් ආල්පෙනෙක් වලින් සම්බවන්න. ඊට පස්සේ මේ වගේ කාබන් කොලයක් අරගෙන මේ තියෙන කාබන් කොලේ ඇඳෙන පැත්ත මේ ඇඳෙන්නේ නැති පැත්ත. ඊට පස්සේ මේ කාබන් කොලේ තියෙනවා රෙද්දටයි පිටපත් කරගත්ත කොලේටයි අතරින් ඇඳෙන පැත්ත යට පැත්තට තියලා මේ විදිහට අපිට පුළුවන් මේක උඩින් පරිස්සමෙන් ඇඳ ගන්න. මේ විදිහට තමයි මලක් රෙද්දකට පිටපත් කරගන්නේ. දැන් විසිතුරු මෙහුම් වර්ග හිම මහනකොට පුංචි මල්, සත්තු ඒ වගේ ඒවා අපිට ඉදි කැලලට පිටපත් කරගන්න ඕන වෙනවා. එතකොට මේ ක්‍රමයට ඔයගලන්ට පුළුවන් පහසුවෙන්ම තමන් කැමති රූපයක් පිටපත් කරගන්න. දැන් මෙතනින් අපි මෙහුම ආරම්භ කරන්න හදන්නේ. ඔබට මතක ඇති සීන් වල දුවවීම ආරම්භ කරන විදිහ. එක තැන 3 සැරයක් මහලා ඉස්සරහින් ඉදිකටුව මතු කරගන්නවා. ඊට පස්සේ දැන් මේක මේ පිටතම තියෙන රේඛාව දිගේ
ඕනම කෙනෙකුට පහසුවෙන් මලක් මහගන්න පුළුවන් ක්‍රමයක් මේ. හරිම සරල මෙහෙම ක්‍රමයක්. කොට්ට උර, කුෂන් කවර, බිත්ති සැරසිලි ඕන දෙයකට යොදා ගන්න පුළුවන්. තැනකට ආවට පස්සේ ඉතින් අනිත් පැත්තට දාලා මේ විදිහට මහන්න. දැන් මේ තියෙන්නේ සිහින් නූල් දුවවීමෙන් අපි මහගත්ත මල් මෝස්තරයක්. හරිම පහසුවෙන් ඕනම කෙනෙකුට මේ වගේ එකක් මහගන්න පුළුවන්. මේක කොට්ට උරේකට, කුෂන් කවර් එකට, මේ වගේ ඕන දෙයකට යොදා ගන්න පුළුවන්. මේ වගේ සරලව මහලා මේ රේඛාව මේ අයිනෙන් අපි සිහින් නූල් දුවවීම කරපු ඒ නූල දිගේ නැවත නූලක් මේ විදිහට ගෙනහිල්ලා තියෙනවා. ඉතින් තමයි රේඛාව පැහැදිලිව පේන්නේ.